Hello friends, මං අද වීඩියෝ එකෙන් ඔයාලට කියන්න යන්නේ හරියට ඔයාලගේ PC එකට Free Fire download කරලා හරියට කීස් ටික හදාගෙන Free Fire play කරන්න කොහොමද කියලා. හරිද? ඔය කට්ටියට ඔක්කොටම කලින් එමුලේටර් එකක් ඕනේ. එමුලේටර්ස් වර්ග කිහිපයක්ම තියෙනවා. මං ඒක රෙකමන්ඩ් කරන්නේ MSI එක. ඔය කට්ටියට පොඩ්ඩක් හයි එන්ඩ් PC එකක් තියෙනවා නම් ඔයාලට BlueStack පාවිච්චි කරන්න පුළුවන්. මං ඔක්කොටම කලින් දැන් මං මේ ප්ලේ කරන්නේ MSI එකෙන්. හරිද? මං ඔක්කොටම කලින් දැන් මේකේ ගේම් ප්ලේ එකක් දීලා ඉන්නවා. ඔය කට්ටිය ඒක බලලා ලැග් නැත්තම් ඔය කට්ටියටත් MSI එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. නැත්තම් තව ලෝ එන්ඩ් එමුලේටර් එකක් තියෙනවා. මං ඒ වීඩියෝ එකකුත් පස්සේ කියන්නම්. හරිද? එහෙනම් ඔය කට්ටිය දැන් ගේම් ප්ලේ එක බලන්න. ඇත්තටම ඔය කට්ටිය ගේම් ප්ලේ එක හොඳට එන්ජොයි කරන්න ඇති කියලා. එහෙනම් අපි දැන් බලමු මේක Free Fire එකට PC එකට ඉන්ස්ටෝල් කරන්නේ කොහොමද කියලා. ඔයාලා ඔක්කොටම කලින් ඔයාලගේ වෙබ් බ්‍රවුසර් එක ඕපන් කරලා ඒකේ MSI App Play X BlueStacks කියලා සර්ච් කරගන්න. ඊට පස්සේ ඒක එන්ටර් දීලා ඔය කට්ටියට එන පළවෙනි ලින්ක් එකට ගිහිල්ලා ඊට පස්සේ මෙතන තියෙනවා ඩවුන්ලෝඩ් බටන් එක තියෙනවා. මේ ඔයාලා ඒක ක්ලික් කරන්න. ඔයාලට ඒක ක්ලික් කරලා මේ මෙතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඩවුන්ලෝඩ් කරලා ඉවර වුණාට පස්සේ ඔය කට්ටිය මෙතන ඇප් එක ඉන්ස්ටෝල් කරගන්න තමයි තියෙන්නේ. අපි ඊට පස්සේ ඔය කට්ටිය මේක මෙන් රන් කරගන්න. එතන රන් බටන් එක ක්ලික් කරලා ඔය කට්ටියට තියෙන්නේ ඊට පස්සේ මෙතන අපේ රික්වයර්මන්ට් එක චෙක් කරලා ඊට පස්සේ මට ඔයාලට මෙතන කෙලින්ම ඩවුන්ලෝඩ් කරගන්න තමයි තියෙන්නේ. හරි, මම දැන් මෙතන ලොන්ච් කරගන්නම්. ඊට පස්සේ මෙන්න මෙතන ඇප් ප්ලේ කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඕපන් වෙයි. මෙතන සිස්ටම් ඇප්ස් වලට ගිහිල්ලා Play Store යන්න. ඊට පස්සේ ඔයාලා ඔයාලගේ Gmail එක කරලා Play Store එකට ලොග් වෙන්න. ඊට පස්සේ මෙතන සර්ච් කරන්න Free Fire කියලා. හරිද? Free Fire. ඊට පස්සේ ඔයාලට මෙතනින් සාමාන්‍ය විදිහට ගේම් එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරන්න. ඊට පස්සේ ඔය කට්ටිය මෙන්න මෙතෙන්ට ඔයාලා ගේම් එක වැටලා තියෙයි. ඊට පස්සේ ඔය කට්ටියට සාමාන්‍ය ෆෝන් එකෙන් වගේම තමයි තියෙන්නේ. ඊට පස්සේ මෙන්න මේ විදිහට ඔය කට්ටියට ගේම් එක ඕපන් වෙලා තියෙන පේනවා. හරිද? හරි, අපි දැන් බලමු මේකට හරියට කීස් ටික ඇඩ් කරගන්න කොහොමද කියලා. ඔය කට්ටිය මෙතන සෙටින් අයිකන් එක ක්ලික් කරලා මෙතන ඉන් මැච් එකට ගිහිල්ලා මං දැන් පාවිච්චි කරන හඩ් එක මේක. හරිද? ඒකට ක්ලික් කරලා මෙතන කීබෝඩ් අයිකන් එකක් තියෙන අන්න ඒකට ක්ලික් කරලා මෙතන කන්ට්‍රෝල් එඩිටර් දෙන්න. ඊට පස්සේ ඔය කට්ටිය මෙතන මම මේ දැන් ටයිම් කරන්නම්. ඔයාලට අවශ්‍ය දේ කරන්න ඕන නම් මම මෙතන මගේ පළවෙනි එක ගන්න, මගේ පළවෙනි ගන් එක ගන්න ඕන නම් මෙතන මවුස් එකෙන් ලෙෆ්ට් එක කරලා එතන මට අවශ්‍ය කී එක ඔබනවා කීබෝඩ් එකේ. අන්න. ඊට පස්සේ මේක ඔය එනවා. දැන්. අපිට මේකේ මේ ලෙෆ්ට් ෆයර් බටන් එක ගන්න ගොඩක් කට්ටිය දන්නේ නෑ. හරිද? ඒක කරන්නේ මම මේක දැන් අයින් කරන්නම්. ඔය කට්ටියට තියෙනවා මෙන්න මේ බටන් එකක්. හරිද? මෙන්න මේ වගේ එකක් ඔය කට්ටියට ඇවිල්ලා තියෙනවා. ඔය කට්ටිය ඒක රයිට් ක්ලික් කරලා මෙතන තියෙනවා fire with left click කියලා. ඒක ක්ලික් එක දාලා මෙන්න මේ අයිකන් එක තියෙන්නේ. ඔන්න ඔකට එකපාරක් ක්ලික් කරන්න. ක්ලික් කරලා ඔය කට්ටියට මෙන්න මෙහෙම එකක් ඔය කට්ටිය එතන ඇපියර් වෙයි. හරිද? ඒක ක්ලික් කරලා මෙන්න ඔයාගේ ෆයර් බටන් එක උඩ ගෙනහිලා තියන්න. ඊට පස්සේ මෙතන ඔය කට්ටිය ඔක්කොම සෙටින් ටික අපිට හදාගත්තා නම් මෙතන සේව් තියෙන්නේ. හරිද? සේව් දීලා මෙතනින් ඔය කට්ටිය ඊට පස්සේ මං ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට යන්නම්. හරි, ඔය කට්ටියට පේනවා මම දැන් මේ මවුස් කර්සර් එක තියනවනේ. ඔය කට්ටියට මේක අයින් කරන්නේ F1 කී එකෙන්. හරිද? ඔය කට්ටියට පේනවා F1 කී එකෙන් නැත්තම් අපි මේක F1 කී එකට තුව කරොත් ඔය කට්ටියට මේකෙන් තමයි ඔය කට්ටියට මේ මවුස් කර්සර් එක වැය කරන්න වෙන්නේ මේකෙන්ම තමයි. ඔහොම ඔන්නෝම තමයි Free Fire හරියට PC එකට ඩවුන්ලෝඩ් කරගන්නේ. හරිද? මං හිතනවා ඔය කට්ටිය මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා. ඔයාලට මේ වීඩියෝ එක ප්‍රයෝජනවත් වුණා නම් අනිවාර්යෙන් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් කරලා පහලින් කමෙන්ට් එකක් දාන් යන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් මේ වගේ වීඩියෝ එකකින් සෙට් වෙමු. It's not a game, it's a rage.